Smart Trade Academy YouTube channel එකට හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි අදත් බලමු tick strategy playlist එකේ කොහොමද හරියටම තවත් tick strategy එකක් කරන්න කියන එක. මේක rise and fall කියන method එක ඇතුළේ අපි අද indicator එකක් use කරනවා Parabolic SAR කියන indicator එක. කොහොමද හරියටම read කරන්න කියලා ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන් මේ indicator එක. හොඳ accurate තියෙන indicator එකක්. ඒත් එක්කම මම දවස් දෙකකට කලින් Candlestick සම්බන්ධව series එක පටන් ගන්නවා. පටන් ගත්තා. ඔයා ඒ වීඩියෝ එක බලලා නැත්නම් දැම්ම ගිහින් බලලා ඉන්න. මොකද Candlestick ගැන සම්පූර්ණ මූලික අවබෝධයක් මම හැම ඒ වීඩියෝ එකෙන් A to Z දීලා තියෙනවා. ඔයාට Candlestick සම්බන්ධ ඉස්සරහ ලොකු වීඩියෝස් ප්‍රමාණයක් හම්බ වෙනවා. හැම Candlestick එකක් candle pattern එකක්ම candle එකක් ගැනම සම්පූර්ණ guideline හම්බ වෙනවා. ඒ හැම එකම follow කරන්න. හැම වීඩියෝ එකක්ම බලන්න. මේ වෙනකොට මම strategy ලොකු ප්‍රමාණයක් දීලා තියෙනවා. ඒ වීඩියෝස් ටික ගිහින් බලලා එන්න. මොකද ඔයාට ඒ වගේ ලොකු දැනුමක් ගන්න පුළුවන්. ඒත් එක්කම අපේ channel එකට ඔයා අලුත් නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒක ඔයාලට ගොඩක් වැදගත්. ඒ වගේ trading life එකේදී ඔයාලට කවුරුවත් නොදැන strategy ප්‍රමාණයක් අපේ channel එකෙන් ඔයාලට දෙනවා. ඒ නිසා ඒවා ලබා ගන්න අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒත් එක්කම අපේ videos වල මොනවම හෝ ගැටලුවක් තියෙනවා නම් comment කරන්න. comment කරන හැමෝටම thank you. comment හැම එකටම මම reply කරනවා. මොනවා හරි ප්‍රශ්නයක් ඔයාලට තියෙනවා නම් comment එකකින් අහන්න. මම හැම එකටම reply කරනවා. ඒත් එක්කම වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. යාළුවෝ ඉන්නවා නම් යාළුවන්ට පේන share කරන්න. අපි බලමු මේ strategy එක මොකක්ද කියන එක. හොඳ accurate strategy එකක්. මම real world profit කරපු strategy එකක් 95ක විතර winning accurate එකක් තියෙනවා. ඒත් එක්කම 95ක විතර payout එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාලට ඩොලර් එකක් දාගන්න $95ක් විතර payout එකක් දෙනවා. ඔයාලට Martingale උනත් apply කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරියටම demo වල practice කරලා real වලට යොදා ගන්න එකක් දෙකක් profit වුණා කියලා කවදාවත් real වලට බහින්න එපා. මොකද එහෙම වුණොත් ඔයාගේ තියෙන සල්ලි ටිකක් නැති වෙන ඉඩ දෙන නිසා අනිවාර්යෙන් practice එක කියන එක වැදගත් වෙනවා. ඒ නිසා මේ හැම එකක්ම හරියට real world demo වල practice කරලා ඒවා winning නම් ඔයා හරියට දාපු විදිහ හරියනම් real වලට යොදා ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. real වල 100%ක් වැඩ කරනවා. මොකද මම මේ හැම strategy එකෙම profit තරම් තියෙන නිසා experience එකෙන් කියන නිසා. හරි අපි යමු වීඩියෝ එකට කොහොමද මේ strategy එක කරන්න කියලා බලන්න. අපිට මේ strategy එකක් කරන්න ඔයාලට window එකේ පේනවා වගේ අපිට tab දෙකක් open වෙනවා. open කරගන්නවා වගේ window එකේ tab දෙකක්. අපි එකක් ඔයා දන්නවා chart එක බලන්න indicator use කරන්න indicator එක බලන්න. අනිත් එක trade දාන්න අපි use කරන්නේ පළවෙනි tab එකේදී ඔයාද අපි market එකේ විදියට අපි තෝරගන්නේ trade කරන්න volatility 100 index කියන market එක. volatility 100 index market එක තෝරගන්න. trade type එක විදියට rise and fall trade type එක දාගන්න. ඒ වගේම මෙහා පැත්තේ window එකේදී ආයේ settings ටිකම හදාගන්න volatility 100 index market එක තෝරගන්න. trade type එකේදී rise and fall දාගන්න. මෙතනදී duration එක 1 fix තියාගන්න. stake එක demo account එක නම් ගැටලුවක් නැහැ. ඔයා කැමැත්ත මත දාගන්න. real account එක කරනකොට ඔයා මේ විදියට plan එකට අනුව කරන්න. ඔයාලට පේනවා ඇති අද පොඩි temporary මෙයාලගේ අප්ඩේට් එකක් යනවා සිස්ටම් එකේ. ඒ නිසා සිස්ටම් එකේ පොඩි ගැටලුවක් තියෙනවා. එහෙනම් මේ වගේ අප්ඩේට් එකක් එනකොට කවදාවත් ක්ලියර් කරන්න යන්න එපා. මේ වගේ අප්ඩේට් එකක් තියෙනකොට ඔයාගේ account එකේ මොකද එතකොට ඔයාගේ trade loss වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ නිසා අප්ඩේට් එක ඉවරනාට පස්සේ තමයි trade එකට enter වෙනවා නම් enter වෙන්න ඕන. demo එකේ මේ වගේ දවසකට demo එකේ practice කරන්න පුළුවන් තරම් real එකේ කරන්න යන්න එපා. හරි අපි බලමු chart එක කොහොමද දාගන්නේ. අපි මොකද්ද බලන්න යොදාගන්න indicator කියන එක. ඔයා මෙතන දෙවෙනි tab එකේ මේ විදිහට settings ටික හදාගත්තට පස්සේ යන්ට එන්න chart එක select කරගන්නවා. මෙතනින් chart එක select කරගන්නවත් එක්කම බලමුද මොකද්ද යොදාගන්න indicator එක හරියම entry point එකක් ගන්න. අපිට අද බලන indicator මොකද්ද කියන එක මෙතනින් ඔයා හරියටම confirmation එක ගන්න. හැම වීඩියෝ එකෙම කියනවා වගේ volatility 100 index අපි trade කරන market එකේ chart එකම දවාට මෙතන පෙන්වන්නේ කියන එක හරියට confirmation එකක් ගන්න volatility 100 index කියන එක. අපි අද බලමු මොකද්ද අපි යොදා ගන්න indicator කියන එක. ඔයාලට indicators ගන්න පුළුවන්. මෙතනින් ඔයා දන්නවා indicators දාගන්න විදිය. එතනට ගිහිල්ලා ඔයා search කරගන්න parabolic indicator එක. ඔයා මෙතනින් ගිහිල්ලා search කරගන්න parabolic indicator අපි යොදාගන්නේ අද chart එක analyze කරගන්න. ඔයා මෙතන search bar එකේ search කරගන්න PAR කියලා. එතකොට ඔයාලට මෙතන එනවා Parabolic SAR කියන indicator එක. ඔයා එතන click කරගන්න. මෙතන default වෙන settings ටික මොකුත් වෙනස් කරන්න එපා. ඔයා okay කරගන්න. එතකොට ඔයාලට පේනවා ඔයාගේ chart එකට indicator එක add වෙලා තියෙනවා. තිත් වගේක් එක මේක තමයි අපි අද පාවිච්චි කරන indicator එක.
මෙතනින් ඔයා මෙහෙම කරගන්න. මොකද chart එක ලොකු chart එකක් අපිට තියෙන නිසා ඔයා දන්නා මෙතනින් zoom in zoom out කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට zoom in කරගන්න. මේක ගොඩාක් zoom in කරගන්න එපා. මොකද අපිට chart එකක් බලා ගන්න ඕනේ. ඒ නිසා සාමාන්‍ය විදිහට මෙන්න මේ ගානට විතර තියෙන දේ chart එකත් අපිට බලන්න පුළුවන් විදිහට zoom out zoom in කරගන්න. හරි මම ස්ට්‍රැටජි කියලා දෙන්නම්. ස්ට්‍රැටජි කියන්න කලින් මම මේ ඉන්ඩිකේටර් ගැන පොඩ්ඩක් පැහැදිලි කරන්න. ගොඩාක් ලෝකේ ප්‍රොෆෙෂනල් ට්‍රේඩර්ස්ලා මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරනවා. මොකද ගොඩක් හොඳ ඉන්ඩිකේටර් එකක් chart එක ඇනලයිස් කරන්න පුළුවන්. හරියටම එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න පුළුවන්. ගොඩක් මේක අපි අද ටික් ට්‍රේඩින් කරන නිසා මේක ටික් ස්ට්‍රැටජි වලටත් වගේම ගොඩාක් දුරට සාර්ථකව අපිට chart එක ඇනලයිස් කරගන්න පුළුවන්. මාකට් එක ඇනලයිස් කරගන්න පුළුවන්. මිනිත් ට්‍රේඩින් වල candlestick වලට මේ ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තට පස්සේ අපිට ගොඩක් ඇත්තටම මාකට් එකේ යන විදිය හරියටම පැහැදිලිව අඳුන ගන්න පුළුවන්. එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න. ඉදිරියේදී මිනිත් ට්‍රේඩින් වීඩියෝ සීරීස් එකේදී ඔයාලට මේ ස්ට්‍රැටජි එකත් පාවිච්චි කරන විදිය මම හරියටම කියලා දෙන්නම්. ඔයාලට මේ වීඩියෝස් වලදීත් මේ ඉන්ඩිකේටර් එක යූස් කරලා අපි කොහොමද chart මාකට් එක ඇනලයිස් කරන්න කියන එක හරියටම පැහැදිලි වෙන විදියට වීඩියෝස් තියෙනවා. හරි අපි බලමු මේක කොහොමද ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්නේ, කොහොමද මේක රීඩ් කරන්න කියන එක. ඔයා බලන්න මෙන්න මෙතන මාකට් එකට වඩා පහලින් ලයින් එක අපි දාගත්ත ඉන්ඩිකේටර් එක ඩොට් ටික තියෙනකොට මාකට් එක අප් එකට යනවා. හොඳට පේනවා මාකට් එක අප් එකට යනවා. ඒත් එක්කම මෙන්න මෙතනත් බලන්න මාකට් ලයින් එකට වඩා ඉන්ඩිකේටර් එක යටින් තියෙනකොට මාකට් එක අප් එකට යනවා. මෙතනත් එහෙමයි මාකට් ලයින් එකට වඩා ඉන්ඩිකේටර් එක පහලින් තියෙනකොට මාකට් එක අප් එකට යනවා. විශේෂම දේ අපි එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න මෙන්න මේ අවස්ථාවවලදී ඔයාලට පේනවා මේ මාකට් ලයින් එකට වඩා ඉන්ඩිකේටර් එක පහලින් ඇවිල්ලා එකපාරම උඩින් එක ඩොට් එකක් හැදෙනවා. ඩොට් එක හැදෙනවත් එක්ක මාකට් එක පහළට යනවා. පහළට එක ටික් එකක් වැඩ කරනවා. මෙන්න මෙතන බලන්න මෙතනින් හරියටම පැහැදිලිව පේනවා. මේ ඩොට් ටික එකපාරම ඇවිල්ලා පහලින් ඇවිල්ලා මාකට් එකේ වෙලා උඩට ගිහින් තියෙන්නේ. උඩට යනවත් එක්ක මෙතන එක ඩොට් එකක් හැදිලා තියෙනවා. ඩොට් එක හැදෙනවත් එක්ක මාකට් එක පහළට ඇවිල්ලා තියෙනවා. අපිට ඒ වෙලාවට තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. ඔයා හොඳට බලාගෙන ඉන්න මාකට් ලයින් එකට වැඩිය ඉන්ඩිකේටර් එක පහලින් තියෙන්න ඕනේ. ඩොට් එක හැදීගෙන ගිහලා එකපාරම උඩ ඩොට් එකක් හැදෙනවත් එක්කම ඔයාට ලෝවර් පර්චේස් එකට යන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති මං කියපු එක මාකට් ලයින් එකට වැඩිය ඉන්ඩිකේටර් එක ආයෙත් හරි පැහැදිලිව අහගන්න. මාකට් ලයින් එකට වැඩිය ඉන්ඩිකේටර් එක පහලින් තියෙන්න ඕනේ. පහලින් තියෙනකොට මාකට් එක ඉහළට යනවා. ඉහළට යනවත් එක්කම ඔයාට උඩින් එක ඩොට් එකක් හැදිච්ච ගමන් ඔයාට ලෝවර් පර්චේස් එකට යන්න පුළුවන්. එතකොට මාකට් එක පහළට යන්නේ. හරි ඔයාට පැහැදිලි වෙන්නයි ඉන්ඩිකේටර් එක යූස් කරන විදිය, එන්ට්‍රි පොයින්ට් එකක් ගන්න විදිය. හරි ඔයාට තේරෙන්නේ නැති ස්ට්‍රැටජි එක හරියටම කොහොමද වෙන්නේ කියන එක. ඩෙමෝ එක ප්‍රැක්ටිස් කරලා රියල් වලට යොදා ගන්න. යොදාගෙන හොඳ නරක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. හැමෝටම මම රිප්ලයි කරනවා. ඉදිරියට තවත් හොඳ වීඩියෝස් අරන් එන්න. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න. හරියටම හැමෝටම ජය වේවා.